ආයිබෝන් සුබ දවසක්. sdofficial YouTube channel එකට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද අපි ඔයගොල්ලන්ට කියලා දෙන්න හදන්නේ Excel use කරන අයට ගොඩක්ම වැදගත් වෙන ට්‍රික්ස් කීපයක් ගැන. ඉතින් වීඩියෝ යන්න කලින් මතක් කරනවා අපේ channel එකට අලුත් කෙනෙක් නම් පළල තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට යහපත් තියෙන bell icon එක click කරගන්න. එතකොට මේ වගේ videos upload කරපුවම ඔයාලට notification එකකින් බලා ගන්න පුළුවන්. ඉතින් Excel use කරද්දී Excel වල එන formulas ඉක්මනින් කරගන්න ඕන දේවල් ලේසියෙන් කරගන්න පුළුවන් ක්‍රම කිහිපයක් තමයි අපි ඔයගොල්ලන්ට කියලා දෙන්න හදන්නේ. ඉතින් මුලින්ම අපි ඔයගොල්ලන්ට කියලා දෙන්න හදන්නේ Excel use කරලා කොහොමද barcode එකක් create කරගන්නේ කියලා. ඉතින් barcode එක හදාගන්න මේකට වෙනම font එකක් අපිට download කරගන්න වෙනවා. ඒ font එක download කරන link එක මම පල්ලෙහා description එකේ දාලා තියන්නම්. ඉතින් මේ font එක download කරගත්තට පස්සේ font එක right click කරලා මෙතනින් install දෙන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් මේ ෆොන්ට් එක මෙතනින් copy කරගෙන local disk C එකේ Windows කියන folder එකේ තියෙන font කියන folder එකට මේ ෆොන්ට් එක paste කරගන්නත් පුළුවන්. ඉතින් මේ ක්‍රම දෙකටම අපිට පුළුවන් computer එකට අපි මේ download කරගත්ත font එක apply කරගන්න. ඉතින් එහෙම font එක set කරගත්තට පස්සේ Excel එකට ගිහින් අපිට අවශ්‍ය barcode එක set කරගන්න ඕන data ටික අපිට තෝරලා දෙන්න වෙනවා. ඉතින් මම මෙතන sample data තුනක් දාගෙන තියෙනවා. මට මේ numbers ටික තමයි barcode එකක් විදිහට convert කරගන්න ඕනේ. ඉතින් ඊට පස්සේ ඔයාලට barcode එක set කරගන්න ඕන row එක select කරගන්න. select කරලා මම මේ දෙන formula එක type කරගන්න. ඉතින් මේ formula එක type කරලා enter කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් අපි barcode එකට set කරන්න හදාගත්තු ඉලක්කම් වලට අමතරව ඒකේ කෙලවරවල් දෙකේ පොඩි asterisk mark එකක් තියෙනවා. ඒ asterisk mark දෙක අපිට හැම එකකටම apply කරගන්න ඕන නිසා මම මේ formula එක ලියපු cell එක තෝරලා පල්ලෙහා තියෙන ටික් එක ක්ලික් කරන් පල්ලෙහාට අදිනවා. ඉතින් මේක හැමෝම දන්නවා මේ සෙල් එකට අදාළ ෆෝමියුලා එක ඔටෝ ජෙනරේට් වෙනවා මේ විදිහට කරාට පස්සේ. ඉතින් මෙහෙම සෙට් කරගත්තට පස්සේ අපිට දැන් තියෙන අපි අර ඩවුන්ලෝඩ් කරලා කම්පියුටර් එකට ඇප්ලයි කරගත්ත ෆොන්ට් එක මේකට සිලෙක්ට් කරගන්න. ඉතින් මේ විදිහට කැමති සෙල් ටික චෙක් කරලා අපි ෆොන්ට් එක තෝරන්න තියෙනවා. ඉතින් මේ විදිහට සෙල් ටික තෝරගත්තට පස්සේ අපිට තියෙන්නේ අපි ඩවුන්ලෝඩ් කරලා ඇප්ලයි කරගත්ත ෆොන්ට් එක මේකට ඇප්ලයි කරගන්න. ඉතින් මේ විදිහට මේ ෆොන්ට් එක සිලෙක්ට් කරගත්තට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන්. අපි අර ටයිප් කරගත්තු barcode numbers ටික barcode එක විදිහට auto generate වෙලා තියෙනවා. ඉතින් මේ විදිහට අපිට පුළුවන් Excel එක use කරලා Excel එකෙන් barcode එකක් create කරගන්න. ඉතින් ඊළඟට මම ඔයගොල්ලන්ට කියලා දෙන්න හදන්නේ කොහොමද Excel වල drop down menu එකක් හදාගන්නේ කියලා. ඉතින් drop down menu එක හදාගන්න නම් ඔයාලට මොකක් හරි data එකක් select කරගන්න වෙනවා. ඒ කියන්නේ ඔයාලට drop down එකට අදාළ data ටික වෙනම list down කරගන්න වෙනවා. ඉතින් මුලින්ම මේකට අපි data ටික වෙනම පැත්තකින් set කරගන්න වෙනවා Excel එකේම. මම වෙනම cells ටිකක් අරන් එතන data ටික එකිනෙක පල්ලෙහාට දාගෙන යනවා. ඉතින් data ටික මේ විදිහට දාගත්තා පස්සේ අපිට මේ drop down menu එකේ එන්න ඕන cell එකක් තෝරගන්න වෙනවා. ඒ අදාළ cell එක තෝරගත්තට පස්සේ මේ Excel එකේ උඩ තියෙන menu bar එකේ data කියන menu එකට යන්න. ඉතින් data කියන එකට ගියාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙතන එන option වලින් data validation කියලා එකක් තියෙනවා. ඉතින් data validation එක දුන්නට පස්සේ මේ වගේ pop up window එකක් එනවා. මේ pop up window එකේ උඩ තියෙන allow කියන එක list කියන එක දෙන්න. list කියන එක දුන්නට පස්සේ පල්ලෙහාන් තව input field එකක් එනවා. ඒකේ දකුණු පැත්තට වෙන්න බලා ගන්න පුළුවන්. පොඩි table එකක් ඇවිල්ලා තියෙනවා. table එකක icon එකක් තියෙනවා. ඉතින් මේ table icon එක click කරගත්තට පස්සේ මේ pop up එක පොඩ minimize වෙනවා. ඊට පස්සේ අපිට තියෙන්නේ අපිට මේ list එකට add කරන්න ඕන data ටික mouse එකෙන් click කරලා එයාට select කරලා දෙන්න. ඉතින් මම මේ විදිහට add කරගත්තු data ටික ඒ data වලට අදාළ cell ටික මේ විදිහට select කරගන්නවා. select කරලා පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඒ cell වලට අදාළ path ටික නැත්නම් cell numbers ටික මේ විදිහට මේ data validation form එකට add වෙලා තියෙනවා. ඉතින් මේක enter කරගන්න. enter කරගත්තට පස්සේ අපේ ආයි data validation කියන form එකට එනවා. ඉතින් මේ form එකෙන් ආයි okay කරගන්න. okay කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් අපේ set කරගත්තු cell එකේ වෙනම drop down menu එකක icon එකක් ඇවිල්ලා තියෙනවා. ඒ drop down menu එක click කරලා පස්සේ බලා ගන්න පුළුවන් අපි අතන set කරගත්තු data ටික මෙතන list එකක් විදිහට නැත්නම් drop down එකේ menu එකක් විදිහට data ටික ඇවිල්ලා තියෙනවා. ඉතින් ওই විදිහට තමයි Excel use කරලා drop down menu එකක් හදාගන්නේ. ඉතින් ඊළඟට මම ඔයගොල්ලන්ට කියලා දෙන්න හදන්නේ මොකක් හරි date range එකක් දුන්නට පස්සේ date range එකට අදාළ මාස ගාන, අවුරුදු ගාන, ඒ වගේම දවස් ගාන කොහොමද calculate කරගන්නේ කියලා. ඉතින් මේකට මම පොඩි data ටිකක් මේ විදිහට දාගන්නවා. මම මෙතන birthday එකයි අද දවසයි කොච්චර years ප්‍රමාණයක් තියෙනවද කොච්චර months ප්‍රමාණයක් තියෙනවද කොච්චර days ප්‍රමාණයක් තියෙනවද කියලා මේ විදිහට column
3ක් මම හදා ගන්නවා. ඉතින් මෙතන මම මුලින්ම date එක දෙනවා. date එක දීලා ඊට පස්සේ today date එක දෙනවා. ඒක මම ගන්න formula එක නෝ. ඉතින් අද දවසට ගාගන්න මේ formula එක දීලා enter press කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් අපේ system date එක automatically ආ generate කරගෙන මේ cell එකට දාගන්නවා. ඉතින් මේ විදිහට දාගත්තට පස්සේ දැන් මම ඔයගොල්ලන්ට පෙන්වන්න හදන්නේ කොහොමද මේ date range එකේ තියෙන අවුරුදු ප්‍රමාණය calculate කරගන්න කියලා. ඉතින් මුලින්ම මේ formula එක set කරගන්න. formula එක දාලා enter press කරන්න. ඉතින් enter press කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් කොච්චර අවුරුදු ප්‍රමාණයක් මේ date range එක ඇතුළේ තියෙනවද කියලා අපිට පෙන්නනවා. ඉතින් මේ විදිහටම අපිට මාස ගානේ දවස් ගානේ set කරගන්න පුළුවන්. ඉතින් මේකට කරන්න තියෙන formula එකේ අපි අතන y දාගත්තු තැනට මාස ගන්න ඕන නම් m කියන එක දාන්න, දවස් ගන්න ඕන නම් d කියන එක දාලා enter කරන්න විතරයි. ඉතින් මේ විදිහට enter කරගත්ත පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ date range එකේ තියෙන දවස් ගාන, මාස ගාන, අවුරුදු ගාන මේ විදිහට calculate කරලා අපිට පල්ලෙහාම පෙන්නනවා. ඉතින් ඔය විදිහට තමයි Excel එක use කරලා date range එකක් අතර තියෙන මාස ගාන, දවස් ගාන සහ අවුරුදු ගාන calculate කරගන්නේ. ඉතින් මේ විදිහට ඔයාගේ Excel එක ඔයා use කරලා බලන්න. ඔයා දිනපතා Excel use කරන කෙනෙක් නම් ඔයාලා ගොඩක් වැදගත් වෙයි මේ ටික්ස් ටික. ඉතින් මේ වීඩියෝ එක තිබ්බ දෙයක් ඔයා කරන්නේ නැද්ද? මොකක් හරි ගැටලුවක් આવොත් අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න අපි ඒක කියලා දෙන්න. ඉතින් ඒ වගේ මේ වීඩියෝ එකේ තිබ්බ දේවල් ඔයාලා නොදන්න යාළුවෙක් ඉන්නවා නම් අනිවාර්යෙන් එයාට දැනගන්න මේ වීඩියෝ share කරන්න. ඉතින් ඒ වගේ මතක් කරනවා නම් ඔයා අපේ channel එක අලුත් කෙනෙක් නම් පළවෙනි තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට එහා පැත්තේ තියෙන bell icon එක click කරගන්න. එතකොට මේ වගේ වීඩියෝස් upload කරපුවම ඔයාලා notification එකකින් බලා ගන්න පුළුවන්. මේ වගේ අලුත්ම වීඩියෝ එකකින් අමුණ බලාපොරොත්තු වෙමින් අද රොගෙන් සමු ගන්නවා. සුබ දවසක්.